හොඳයි. නම් ඒකකයේ සුද්ධ ජීවිත්‍යාව දෙවැනි කොටස. අපි මේ කොටසේ සාකච්ඡා කරන්න තියෙන්නේ සුද්ධ ජීවි ආකාර. සුද්ධ ජීවි ආකාර අපි මුලින්ම කතා කරමු පළවෙනි සුද්ධ ජීවි ආකාරයේ විදිහට බැක්ටීරියා. එලක් එක බැක්ටීරියා. මෙන්න මේ බැක්ටීරියා ගත්තාම ඒක සෛනිකයි ප්‍රාග්නස්ටිකයි. ඒක සෛනිකයි ප්‍රාග්නස්ටිකයි. බැක්ටීරියා සාර්වව්‍යාප්තියක් දරනවා. මෙන්න මේ බැක්ටීරියා එයාලගේ තනි සෛලයේ හැඩය අනුව අපි මුලින්ම බෙදනවා ප්‍රධාන ආකාර තුනකට. ඔකේ පළවෙනි ආකාරය කොකුස් ගෝලාකාර හැඩය. කොකුස් කොකුස් මේ බැක්ටීරියා සෛල ගෝලාකාර හැඩති. සෛල විභාජනයේදී සෛල එකිනෙකට සම්බන්ධව පවත්නා ආකාරය අනුව මේ කොකුස හැඩති බැක්ටීරියා එකිනෙකට වෙනස් වූ සැකසුම් ඇති කරනවා. මොනවද එනම් කොකුස සැකසුම් ආකාර. මේකේ පළවෙනි ආකාරය නිකම්ම කොකුස කිව්වා කමන්නේ. එහෙම නැත්තම් වඩා හොඳයි මොනොකොකුස් වගේ සම්පතේ කොකුස කියලා සඳහන් වෙනවා. වැඩි හොඳයි මොනොකොකුස්. මෙන්න මේ කතාව එකම තලයක සෛල විභාජනය වෙනවා. විභාජනයේ අවසානයේ බෙදෙන සෛල එකිනෙකින් බෙදලා එන මොනොකොකුස කියන්නේ මේ විදිහ. මොනොකොකුස කියන්නේ ඔය විදිහ. ඊළඟ දෙවෙනි ආකාරය ඩිප්ලොකොකුස්. ඩිප්ලොකොකුස් එකම තලයක සෛල විභාජනය වෙනවා. සෛල යුගල් වශයෙන් පවතිනවා. එකම තලයක සෛල විභාජනය වෙනවා, බෙදෙනවා. බෙදිලා හැදෙන සෛල යුගල් විදියට තියෙනවා. ඔන්න තේරුම් ගන්න මේ විදිහ. මම වරහන් ඇතුළේ පෙන්නුවොත් ඔන්න මේ තලය. මේ තලයෙන් බෙදිලා ඒ සෛල දෙක වෙන් වෙලා යන්නේ එකට සම්බන්ධ වෙලා තියෙනවා. තුන්වෙනි ආකාරය ස්ට්‍රෙප්ටොකොකුස්. මොකක්ද මේ ස්ට්‍රෙප්ටොකොකුස් කියලා කියන්නේ? එකම තලයක සෛල විභාජනය වෙනවා. සෛල බෙදෙන්නේ එකම තලයක. විභාජනය වූ සෛල දාමයක ආකාරයට එකිනෙකට සම්බන්ධ වෙලා තියෙනවා. එකම තලයක සෛල බෙදෙනවා. හැබැයි බෙදිලා හැදෙන සෛල දාමය චේන් එකක් වගේ තමයි සම්බන්ධ වෙලා තින්නේ. ඔන්නෝමයි. එහෙනම් මේ තියෙන්නේ බෙදුණා සෛල දෙකකින් වෙලා ගියේ නෑ. ආයතරයක් ඒ වගේම තලයකින් බෙදෙනවා සෛල දෙකකින් වෙලා යන්නේ. දිගින් දිගටම ඔය දේ තමයි වෙන්නේ. හතරවෙනි ආකාරයේ චතුස්ක. මොකද්ද චතුස්ක? තල දෙකක සෛල විභාජනය වෙනවා. නිපද වෙන සෛල හතර එකිනෙකට සම්බන්ධ වෙලා තියෙනවා. තල දෙකක සෛල විභාජනය වෙනවා. ඒ හැදෙන සෛල හතර එකිනෙකට සම්බන්ධ වෙලා තියෙනවා. ඔන්න තේරුම් ගන්න මේ පළවෙනි සෛලය මේ තලයක් ඔස්සේ බෙදුණා හැදුණා සෛල දෙකයි. හරිද? මම වරහන් ඇතුළේ පෙන්නුවොත් ඕම් පළවෙනි තල. මෙතනින් තමයි සෛල දෙක බෙදෙන්නේ. මේ සෛල දෙක මේ පැත්තට තියෙන තලයක ආය බෙදෙනවා. මේ පැත්තට තියෙන තලයක බෙදලා හැදෙන සෛල දෙක මේ විදියට සම්බන්ධ වෙලා තියෙනවා. ඕම් මේ දෙවෙනි තලය. පේනවද?
අපි අර xy අක්ෂ දෙක කියලා සැලකුවොත් එහෙනම් මෙන්න x අක්ෂය නම් මෙන්න y අක්ෂය නම් ඕන් තල දෙකයි. තල දෙකක බෙදෙනවා බෙදලා හැදෙන සෛල හතර එකිනෙකට සම්බන්ධ වෙලා තියෙනවා. හරියට නම චතුෂ්ක. ඊළඟ ආකාරයේ සාර්සිනා. සාර්සිනා තල තුනක සෛල විභාජනය වෙනවා. හැදෙන සෛල 8ක කාණ්ඩයක් ලෙස එකිනෙකට සම්බන්ධ වෙලා තියෙනවා. තල තුනක x y z කියන අක්ෂ තුන හිතන්න. x y z වගේ අක්ෂ තුන සලකුවොත් ආන්ගේ තල තුන ඔස්සේම සෛල බෙදිලා හැදෙන සෛල 8 එකට සම්බන්ධ වෙලා තියෙනවා. ඕම් පළවෙනි සෛලේ නම් මේ තලයේ ඔස්සේ බෙදුණා ඕම් දෙවෙනි සෛලේ. මේ සෛල දෙක කලින් වගේම මේ පැත්තේ තලයකින් බෙදුණා ඕම් සෛලාකාර හතර. ඊළඟ මේ මට ත්‍රිමාණව පෙන්නන්න අමාරුයි. ඉසෙට් අක්ෂය වගේ මේ ඉස්සරහා තියෙන තලයක බෙදිලා හැදෙන සෛල හතර මේ හතරට සම්බන්ධ වෙලා තියෙනවා. ඔන්න ඒක තල වශයෙන් ත්‍රිමාණව පෙන්නුවොත් ඕම් වගේ තේරුම් ගන්න පහසුයි. මෙන්න පළවෙනි තලයේ මෙන්න දෙවෙනි තලයේ මේක මේ විදිහට පෙන්නුවොත් මේ තුන්වෙනි තලයේ ඔන්න තල තුනක සෛල බෙදෙනවා. බෙදිලා හැදෙන සෛල 8 සම්බන්ධ වෙලා තියෙනවා. අන්තිම ආකාරය ස්ට්‍රැපිලෝකොකස්. ස්ට්‍රැපිලෝකොකස් මෙන්න මේ ස්ට්‍රැපිලෝකොකස් කියන්නේ බහුතලීය ලෙස සෛල විභාජනය වෙනවා. මිදි පොකුරක ආකාර සෛල ගොනුවක් සාදන. බහුතලීයයි. තල රස වෙනවා. බෙදලා අන්තිමේදී මිදි පොකුරක ආකාරයේ සෛල ගොනුවක් විදියට තියෙනවා. ඔන්න කොකුස වල හරිද කොකුස නැත්තම් ගෝලාකාරයේ යටතේ තියෙන සැකසුම් ආකාර 6 මතක තියාගන්න. ආයතනයක් කිව්වොත් මොනොකොකුස ගෝලාකාරයි තනි සෛලයක්. ඩිප්ලොකොකුස එක තලයක බෙදලා හැදෙන සෛල දෙක එකිනෙකට සම්බන්ධ වෙලා තියෙනවා. ස්ට්‍රෙප්ටොකොකුස එකම තලයේ සෛල බෙදලා සෛල දාමයක් විදිහට තියෙනවා. චතුෂ්ක තල දෙකක සෛල බෙදලා හැදෙන සෛල හතර එකිනෙකට සම්බන්ධ වෙලා තියෙනවා. සාර්සිනා තල තුනක සෛල බෙදලා හැදෙන සෛල 8 එකිනෙකට සම්බන්ධ වෙලා තියෙනවා. ස්ට්‍රැපිලෝකොකස් බහුතලීයයි තල රැසක බෙදලා මිදි පොකුරක් ආකාරයෙන් තියෙනවා. ඔන්න කොකුස යටතේ සැකසුම් ආකාර. ඔන්න දෙවෙනි හැඩය තමයි බැසිලස්. බැසිලස් කියන්නේ දණ්ඩාකාර. බැසිලස් කියන්නේ දණ්ඩාකාර. මෙම බැක්ටීරියා සෛල දණ්ඩාකාර හැඩතේවා වේ. බැසිලස් විභාජනය වන්නේ ඔවුන්ගේ කෙටි අක්ෂය හරහා පමණයි. එබැවින් සෛල සැකසුම් ආකාර කීපයක් තියෙනවා. අන්නේ මොකක්ද අර කෙටි අක්ෂය ඔස්සේ පමණයි බෙදෙන්නේ කිව්වේ. ඔන්න බලන්න මේ සැකසුම් ආකාර කතා කරද්දී වල තේරෙයි මේක යටතේ පළවෙනි ආකාරය තමයි මොනොබැසිලස්. මොනොබැසිලස් මේ විදිහට දණ්ඩාකාරයි තනි සෛල. දෙවෙනි ආකාරයේ ඒ කලින් වගේමයි ඩිප්ලොබැසිලස්. ඩිප්ලොබැසිලස් මේ මුල් සෛලේ නම් බෙදෙන්නේ කෙටි තලයේ කෙටි අක්ෂය ඔස්සේ පමණයි. මේ පැත්ත සැලකුවොත් දිග අක්ෂය, මේ පැත්ත තමයි කෙටි අක්ෂය. මේ දිග අක්ෂයෙන් බෙදෙන්නේ කෙටි අක්ෂයෙන් විතරයි. බෙදිලා හැදෙන
සෛල දෙක එකිනෙකට සම්බන්ධ වෙලා තියෙනවා. එහෙනම් ඩිප්ලොකොකුස ආකාර තුනයි. තුන්වෙනි ආකාරය ස්ට්‍රෙප්ටෝබැසිලස්. ස්ට්‍රෙප්ටෝබැසිලස් බෙදෙන්නේ කෙටි අක්ෂය ඔස්සේ බෙදිලා හැදෙන සෛල දාමයක් විදිහට පවතිනවා. කොහොම විදිහට බෙදිලා හැදෙන සෛල දාමයක් විදිහට තියෙනවා. එහෙනම් බැසිලස් නැත්තම් දණ්ඩාකාර යටතේ සැකසුම් ආකාර තුනයි. මොනෝබැසිලස්, ඩිප්ලොබැසිලස්, ස්ට්‍රෙප්ටෝබැසිලස්. තුන්වෙනි ආකාරය ඔන්න තුන්වෙනි ආකාරය සර්පිල. තුන්වෙනි ආකාරය සර්පිල. සර්ප බැක්ටීරියාවෝ දඟර එකක් හෝ වැඩි සංඛ්‍යාවක් දරනවා. මේවා කිසි විටකත් සෘජු වෙන්නේ නැහැ. සර්පිල නම් තේරෙනවනේ. දඟර එකක් හෝ වැඩි ආකාරයක් දරනවා. මේවා කිසි අවස්ථාවක සෘජු වෙන්නේ නැහැ. එහෙනම් ඕකේ යටතේ ආය ආකාර තුනයි. පළවෙනි ආකාරය විබ්‍රියෝ. මෙන්න මේ විබ්‍රියෝ වක්කු දණ්ඩාකාර ඔමගේ වක්කු දණ්ඩාකාර. දෙවෙනි ආකාරය ස්පිරිලුම්. සර්පිලාකාරයි. සම්පතෝදේ සඳහන් වෙනවා කස්කුරුප්පු ආකාරයි. මොන විශේෂයක් තමයි දොඩ දේහයකින් යුක්ත. මම ඒක සාකච්ඡා කරන්න. කස්කුරුප්පු ආකාරයි. කස්කුරුප්පු ආකාරයි. අද දොඩ දේහයකින් යුක්ත කියන්නේ සංචරණයේදී අර්ධ මෙයාලගේ දේහේ නැවෙන්නේ නැහැ. දේහය සුජුව පවත් ගන්නවා. තුන්වෙනි ආකාරය අන්තිම ආකාරය ස්පයිරොකීටා. මෙහෙමයි සර්පිලාකාරයි. හැබැයි වෙනස තමයි නම්‍යශීලී. නම්‍යශීලී කියන්නේ චලනයේදී දිගක්ෂය නැවෙන සුළු ආකාරයකට පවත්ව ගන්නවා. සර්පිලාකාරයි නම්‍යශීලී. එහෙනම් ඔන්න මූලික හැඩ ආකාර තුන කතා කළා. ඒවා යටතේ තියෙන සැකසුම් ආකාර ටික කතා කළා. ඊළඟට බැක්ටීරියාවල පෝෂණය. බැක්ටීරියා ස්වයංපෝෂී මෙන්ම විෂමපෝෂී වෙනවා. අපි දන්න පෝෂණ ආකාර හතරම බැක්ටීරියාවන් දක්වනවා. පෝෂණ ආකාර හතරම බැක්ටීරියාවන් දක්වනවා. අපලගේ සම්පත් පොතේ මොන උදාහරණයක් එක්ක තියෙනවා. පළවෙනි ආකාරය ප්‍රභාස්වයංපෝෂී. ප්‍රභාස්වයංපෝෂී කියන්නේ ශක්ති ප්‍රභවය, ආලෝකය, කාබන් ප්‍රභවය, අකාබනික කාබන්. ශක්ති ප්‍රභවය ආලෝකයේ, කාබන් ප්‍රභවය අකාබනික කාබන්. උදාහරණ තමයි දම්සල්ප බැක්ටීරියා, හරිත සල්ප බැක්ටීරියා. අපි ඔන්න විවාදයේදී පර්පල් සල්ප බැක්ටීරියා, ග්‍රීන් සල්ප බැක්ටීරියා කියලා කාණ්ඩ දෙක හඳුන්වනවා. දෙවෙනි ආකාරයේ විෂමපෝෂී. ශක්ති ප්‍රභවය ආලෝකය, කාබන් ප්‍රභවය කාබනික කාබන්. උදාහරණ තමයි දම් සල්ප නොවන බැක්ටීරියා, හරිත සල්ප නොවන බැක්ටීරියා. දම් සල්ප නොවන බැක්ටීරියා ඕනම් පර්පල් නොන් සල්ප බැක්ටීරියා කියලා හඳුන්වනවා. හරිත සල්ප නොවන බැක්ටීරියා පර්පල් නොන් සල්ප බැක්ටීරියා කියලා හඳුන්වනවා. ඊළඟට තුන්වෙනි ආකාරය රසායනික ස්වයංපෝෂී. ශක්ති ප්‍රභවය අකාබනික රසායනික ද්‍රව්‍ය, කාබන් ප්‍රභවය අකාබනික කාබන්. උදාහරණ තමයි නයිට්‍රෝබැක්ටර්, නයිට්‍රෝසෝමනාස්,
Thiobacillus theoxidans. Nitrobacter, Nitrosomonas, Thiobacillus theoxidans. මෙයාලා පිට ආය හම් වෙනවා නයිට්‍රජන් චක්‍රය කතා කරද්දී. ඊළඟට හතරවෙනි ආකාරයේ රසායනික විෂමකෝෂී ශක්ති ප්‍රභවය කාබනික රසායනික ද්‍රව්‍ය කාබන් ප්‍රභවය කාබන් මේක තමයි බොහොමයක් බැක්ටීරියා ඉතින්නේ. බොහොමයක් බැක්ටීරියා ඉතින්නේ එනකොට පෝෂණ ආකාර හතර කතා කරමු. ඊළඟට බැක්ටීරියාවල ශ්වසනය. බැක්ටීරියා ඔක්සිජන් ධාරණය කිරීමේ හැකියාව මත කාණ අතරයි ඔක්සිජන් ලබා ගැනීම හෝ ගැනීම ධාරණය මත කාණ අතරයි පළවෙනි ආකාරය අනිවාර්ය සොයයි. අනිවාර්ය සොයයෝ මෙයාලා කතාව මෙහෙමයි පැවැත්ම ඔක්සිජන් අවශ්‍යයි. ඔක්සිජන් අවශ්‍යයි. ඔක්සිජන් අනිවාර්යම ඕනේ. ඒකයි අනිවාර්ය සොයය කියන්නේ මෙයාලා ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණයෙන් තමයි ශක්තිය ඉපදවාගන්නේ. උදාහරණය ඇසිටෝබැක්ටර්. ඊළඟට දෙවෙනි ආකාරයේ තමයි අනිවාර්ය නිර්වායු. අනිවාර්ය නිර්වායු මෙයාලා නිර්වායු තත්ත්වයකදී පමණක් ජීවත් වෙනවා. ඒ කියන්නේ මෙයාලට ඔක්සිජන් සහිත විට ජීවත් වෙන්න බෑ. පැසීම මගින් තමයි ශක්තිය නිපදවාගන්නේ. උදාහරණය තමයි Clostridium species. තුන්වෙනි ආකාරය වෛකල්පිත නිර්වායු. බලන්න වචනේ වෛකල්පිත නිර්වායු ඔක්සිජන් සහිත තත්ත්වවල ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණයේ ශක්තිය නිපදවනවා. හැබැයි ප්‍රමාණවත් තරම් ඔක්සිජන් නැත්නම් ආම්ලයන් නිර්වායු තත්ත්වයටදී පැසීම මගින් ශක්තිය නිපදවා ගන්නවා. උදාහරණය තමයි එස්ටර්ෂියා කොලයි අපි දැක්ක E. coli. හතරවෙනි ආකාරය ශුද්ධ වාතකාමී වායු ගෝලයේ ඔක්සිජන් සාන්ද්‍රණයට වඩා අඩු ඔක්සිජන් සාන්ද්‍රණයකදී පමණ ජීවත් වෙනවා. එතන වායු ගෝලයේ ඔක්සිජන් සාන්ද්‍රණය මෙයාලට වැඩි අමාරුයි. ඊට වඩා අඩු ඔක්සිජන් සාන්ද්‍රණයක තමයි මෙයාලා ජීවත් වෙන්නේ. උදාහරණයක් තමයි ලැක්ටෝබැසිලස්. ඊළඟට බැක්ටීරියාවල නයිට්‍රජන් තිරකරණය. බැක්ටීරියාවල නයිට්‍රජන් තිරකිරීම සමහර බැක්ටීරියා වායුගෝලීය නයිට්‍රජන් තිරකිරීමේ හැකියාව ගන්නවා. ඔවුන් නයිට්‍රජන් තිරකිරීමේ විවිධත්වයක් වෙනවා. කාණ්ඩ දෙකයි. පළවෙනි ආකාරය නිදැලි වාසී නයිට්‍රජන් තිරකරන බැක්ටීරියා. එයාලා නිදැල්ලේ වාසය කරමින් නයිට්‍රජන් තිරකරනවා. උදාහරණයක් තමයි ඇසටෝබැක්ටර්. දෙවෙනි ආකාරයේ සහජීවී නයිට්‍රජන් තිරකාරක බැක්ටීරියා. එයාලා තවත් ජීවියෙක් එක්කලා සහජීවීව තමයි ජීවත් වෙලා නයිට්‍රජන් තිර කරන්නේ. ඔයාලා දන්න ප්‍රසිද්ධ උදාහරණයක් රයිසෝබියම්. ඊළඟට බැක්ටීරියාවල ලිංගික හරිත බැක්ටීරියා ප්‍රජනනය කරනකොට බැක්ටීරියා ප්‍රධාන වශයෙන් අලිංගික ප්‍රජනනය සිදු කරනවා. මතක තියාගන්න බැක්ටීරියාවල අලිංගික ප්‍රජනන ආකාර තුනයි. ද්විඛණ්ඩනය, කඩකඩවීම, අංකුරණය. ඔයාලා ආකාර ගැන දන්නවා. ද්විඛණ්ඩනය, කඩකඩවීම, අංකුරණය. තියෙන සෛලය දෙකට බෙදෙනවා ද්විඛණ්ඩනය. සෛල දෙකට බෙදලා යනවා නම් කඩකඩවීම කොටස් වලට කැඩිලා ඒ වගේ වෙනම. ඊට අංකුරණය කියන්නේ අංකුරයක් විදියට හටගෙන වලපත් වෙනවා නම් මෙන්න මේ බැක්ටීරියාවල ද්විඛණ්ඩනය තමයි බහුලව සිදු කරන්නේ. ඉතිරි ආකාර දෙක තියෙන කලාතුරකින් ද්විඛණ්ඩනය තමයි බැක්ටීරියාවල සුලභව දකින්න තියෙන්නේ. බැක්ටීරියාවල ලිංගික ප්‍රජනනය ඉතා කලාතුරකින් සිද්ධ වෙනවා. මෙතනදී මාදිලි දෙකක බැක්ටීරියා සංයුග්මනයේ යන ප්‍රජනන ක්‍රියාවලියෙන් ප්‍රවේණික ද්‍රව්‍ය කොටස් උපමාරු කරගන්නවා. අන්නේ කොහොමද ටිකක් අලුත් මාදිලි දෙක බැක්ටීරියා කාණ්ඩ දෙකක් හම්බුනොත් මේ දෙන්න අතර විශේෂ නාලයක් හටගන්නවා. අපි ඒක හඳුන්වනවා සංයුග්මන නාලය. සංයුග්මනාලය අපි දන්නවා බැක්ටීරියා සෙල් තුළ තියෙන චක්‍රීය DNA අණුව මේ නාලය හරහා මේ එක සෛලයක තියෙන චක්‍රීය DNA අණුව අනිකට මාරු වෙනවා. විද්‍යාඥයෝ මේක කලාතුරකින් නිරීක්ෂණය කරලා තියෙනවා. මේක හඳුන්වනවා සංයුග්මනය කියලා. ඒකට මේක ලිංගික ප්‍රජනන කාණ්ඩ දා. මොන බැක්ටීරියාවල
ප්‍රජනනය. එහෙනම් ඊළඟට ඔන්න පළවෙනි සුද්ධ ජීවී කාණ්ඩයේ විදිහට බැක්ටීරියා කතා කළා. ඊළඟට සයනොබැක්ටීරියා. සයනොබැක්ටීරියා කියන්නේ ප්‍රාග්නස්ටික සෛල සංවිධානයක් දරන හැබැයි බැක්ටීරියාවට වඩා තරමක් විශාල සුද්ධ ජීවී කාණ්ඩයක්. මේ සයනොබැක්ටීරියා නැත්නම් බැක්ටීරියා තරම් සාරව්‍යක්තියක් නැහැ. මෙයා කරදී මිරිදියේ තෙත් කෞමික පරිසරවල වාසය කරනවා. කරදියේ ඉන්නවා, මිරිදියේ ඉන්නවා. තමනේ තියෙන පසව කෞමික ස්ථානවල ඉන්නවා. මොන්ගේ ලාක්ෂණික නිල් පොළ වර්ණයේ සයනොබැක්ටීරියා කියලා නම දෙනවා. මෙයාට ආවේනික ලාක්ෂණික නිල් පොළ වර්ණයක් සයන කියලා හඳුන්වන ඒ හිත තමයි මෙයා සයනොබැක්ටීරියා කියලා හඳුන්වන්නේ. ඊළඟට සයනොබැක්ටීරියා පුළුල් පාසයක හැඩ සහ සෛල සැකසුම් ප්‍රදර්ශනය කරනවා. ඒක සෛලික සිත ඝනාවාස දක්වා විදතද. ඒක සෛල බැක්ටීරියා ඉන්නවා ඝනාවාසින්. ඔන්න ඒක සෛල ආකාරයෙන් මුලින්ම කතා කළොත් සෛල විභාජනයේ පසුව සෛල වෙන් වෙනවා. ඒක තමයි ඒක සෛලික. කෙසේ නමුත් දුහිතෘ සෛල විසින් විශාල වශයෙන් ශ්‍රාවය කරන නානු වලින් බහුතරයක් ඒක සෛලික ආකාර එක්ව තියෙන්න පුළුවන්. නානුමය හරිද ශ්‍රාවයක් මගින් නානු මගින් එක්ව තියෙන්න පුළුවන්. දෙවෙනි ආකාරය ඝනාවාසී ආකාරය. සෛල ඝනාවාස සෑදීමේදී ඒවා බිත්ති වලින් එකිනෙකට සම්බන්ධව හෝ බෙදලා සෛල බෙදලා බිත්ති වලින් එකිනෙකට සම්බන්ධ වෙලා තියෙනවා. එහෙම නැත්නම් පොදු ජෙලටීනමය පූරකයක ගිලිලා පවතිනවා. ජෙලටීනමය පූරකයේ ගිලිලා පවතිනවා. මෙන්න මේ ඝනාවාස සූත්‍රිකාකාර නොවන විදිහට ආකාරය. ඒක සූත්‍රිකාකාර නැත්නම් සූත්‍රිකාකාර නොවන. තනි තලයක එක් දිශාවකට සෛල විභාජනය වීමේ ප්‍රතිඵලය ලෙස සූත්‍රිකාමය ඝනාවාසාකාර දාම හෝ නූල් වැනි ව්‍යුහ ඇති කරනවා. ඔයාලා මේවා තුන්වෙනි එකේ සාකච්ඡා කරලා තියෙනවා. සූත්‍රිකාමය නොවන ඝනාවාස සෛල විභාජනය වන තලය සහ දිශාව මත සෛල විභාජනය වන තලය දිශාව මත එක්ක ගෝලාකාර ඝනාව චතුස්ාකාර අක්‍රමවත් ඇති සෛල සැකසුම් ප්‍රදර්ශනය කරනවා. ඊළඟට සයනොබැක්ටීරියා සෛලයක දර්ශීය ව්‍යුහයක් වලට පොඩි අදහසක් ගන්න මම ඇදලා පෙන්නනවා. මෙන්න සයනොබැක්ටීරියා වල ප්ලාස්ම පටලය නම් මේ තියෙන්නේ නම් ප්ලාස්ම පටලය. ප්ලාස්ම පටලයට පිටින් තියෙනවා සෛල බිත්තිය. මේ තියෙන සෛල බිත්තිය. සෛල බිත්තියට පිටතින් ඔන්න නානුමය ඔබුවක් තියෙන්න පුළුවන්. ප්ලාස්ම පටලය මේ තියෙන්නේ ප්ලාස්ම පටලය. මෙන්න සෛල බිත්තිය. මෙන්න නානුමය ඔබුව. මෙයාගේ සෛල ප්ලාස්මය ගත්තහම අපි කොටස් දෙකකට බෙදනවා. මෙන්න මේ සෛල ප්ලාස්මයේ පිටත ප්‍රදේශයේ ගත්තහම වර්ණවත්. ඒ හින්දා මේ කොටස අපි හඳුනනවා වර්ණ ප්ලාස්මය. මේ කොටස අපි හඳුනනවා වර්ණ ප්ලාස්මය. මේ මැද හරිය අපි හඳුනනවා මධ්‍ය ප්ලාස්මය. වර්ණ ප්ලාස්මය සහ මධ්‍ය ප්ලාස්මය. මෙයාගේ වර්ණ ප්ලාස්මය තුල ප්‍රභා සංශ්ලේෂක සූස්තර තියෙනවා. ඔය විදිහට වර්ණ ප්ලාස්මය තුල ප්‍රභා සංශ්ලේෂක සූස්තර තියෙනවා. මධ්‍ය ප්ලාස්මය තුල මෙයාලගේ ප්‍රවේණික ද්‍රව්‍ය තියෙනවා. හොඳ අදහසක් ගන්න සයනොබැක්ටීරියා වර්ධක සෛලය. සයනොබැක්ටීරියා වර්ධක සෛලය. ඊළඟට ශාක හා ඇල්ගී මෙන් ප්‍රභා සංශ්ලේෂණය සිදු කරන සයනොබැක්ටීරියාද ප්‍රභා ස්වයංපෝෂී වේ. එනම් මෙයාලත් ප්‍රභා ස්වයංපෝෂී. බොහෝ සයනොබැක්ටීරියා වායුගෝලීය නයිට්‍රජන් තිර කිරීමේ හැකියාව දක්වනවා. ඔන්න උදාහරණ තමයි නොස්ටොක්.
එතන මේ නොස්ටොක් කියන්නේ නිදැලි වාසී නයිට්‍රජන් තිර කරන සයනොබැක්ටීරියා. නිදැලි වාසී නයිට්‍රජන් තිරකාරකේ. ඊළඟට ගත්තොත් ඇනබේනා මේ ඇනබේනා ඇසොල්ලා තම හවුල් කරු සමග සහජීවී නයිට්‍රජන් තිර කරනවා. ලජ්ජපර්ණාංගය කුඩා ලජ්ජපර්ණාංගය එයා එක තමයි මේ ඇනබේනා සහජීවී සංගමයක් හදාගෙන නයිට්‍රජන් තිර කරන්නේ. नाइट्रोजन समेत एक वासी में सजीवी संघ ඊළඟට බොහෝ විශේෂපද නයිට්‍රජන් තිර කිරීම විශේෂිත සෛල වර්ගයක් වන හෙටරොසිස්ට තුල සිදු වෙනවා. මේවා තුලදී නයිට්‍රජනේස් යන එන්සයිමේ නයිට්‍රජන් තිර කිරීම උත්පේරණය කරනවා. හිතන්න මේ වගේ දාමයක් විදියට සූත්‍රිකාවක් විදියට ඉන්න සයන බැක්ටීරියාවක් නම් මේ තියෙන්නේ සාමාන්‍ය අර මං කලින් යන්න වගේ වර්ධක සෛල. එහෙනම් මේ තියෙන්නේ වර්ධක සෛල. ඔන්න මේ විශේෂ සෛල වර්ගයක් ගැන කියන්න යන්නේ හෙටරොසිස්ට. මේ හෙටරොසිස්ට මේ විශේෂ සෛලාකාරයට පුළුවන් නයිට්‍රජන් තිර කරන්න. ඒ කරන්නේ මේ සෛලය තුල නයිට්‍රජනේස් කියන එන්සයිමේ. මේ නයිට්‍රජනේස් ඔක්සිජන් වලට සංවේදී. මේ නයිට්‍රජනේස් එන්සයිමේ ඔක්සිජන් වලට සංවේදී. ජලයේ වාතයෙන් හෝ අසල්වැසි ප්‍රවාහ සංශ්ලේෂී සෛල වලින් ඔක්සිජන් තම සෛලයට නිරාවරණය වීම වළක්වා නයිට්‍රජනේස් ආරක්ෂා කිරීම සඳහා හෙටරොසිස්ට වල ඝනකම් බිත්තියක් තියෙනවා. මේකට බාහිරින් ඔක්සිජන් විසරණය වෙන එක වළක්වන්න මේක තුල තියෙන නයිට්‍රජනේස් එන්සයිම ආරක්ෂා කරගන්න තමයි මේ ඝන බිත්තිය තියෙන්නේ. සයනොබැක්ටීරියා වල තවත් විශේෂිත සෛලාකාරයක් වන එකයි නීට මේ එකයි නීට සංචිත ආහාර සහ ඝන බිත්ති දරන අක්‍රීය බීජාණු ආකාරයක්. මේක තුල සංචිත ආහාර තියෙනවා. ඒ වගේමයි ඝන බිත්තියක් තියෙනවා. මේවා නියගයට අධික උෂ්ණත්වයට ප්‍රතිරෝධී. මේ එකයි නීට කියලාත් ඔබ කියනවා. අර වගේ නියම තත්ත්වයන්ට අධික උෂ්ණත්ව තත්ත්වයන්ට ප්‍රතිරෝධී වර්ධක සෛල පියලී ගියද අහිතකර පාරිසරික තත්ත්වවලදී නොනැසී පැවතීමට එකයි නීට වලට හැකියාව තියෙනවා. ඒ කියන්නේ අහිතකර කාලයකදී මේ වර්ධක සෛල පියලිලා ගියත් එකයි නීට ආරක්ෂා වෙලා තියෙනවා. ඒ හින්දා මේ එකයි කාලතරණ ව්‍යුහයන් කියලා හඳුන්වනවා. අහිතකර කාලයක් තරණය කරන්න පුළුවන් මේ එකයි නීට වලට. ඊළඟට සයනොබැක්ටීරියා අලිංගිකව පමණක් ප්‍රජනනය කරනවා. ඝනාවාසී සූත්‍රිකාකාර හා ඝනාවාසී ඒකසෛලික ආකාර කඩ වීම මගින් ප්‍රජනනය කරනවා. මේක කොටස් වලට කැඩිලා ගිහිල්ලා ඒක ස්වාධීන සූත්‍රිකා බවට ඝනාවාසී බවට පත් වෙනවා. කඩ වීම ඒකසෛලික හා ඝනාවාසී සූත්‍රිකාවෙන් නොවන ආකාර සරල සෛල විභාජනය ප්‍රජනනය කරනවා. සරල සෛල විභාජනය ප්‍රජනනය කරනවා. සයනොබැක්ටීරියා වල මූලික කතාව. ඊළඟට දිලීර. දිලීර සෝනෂ්ටික සෛල සංවිධානයක් දරන සුද්ධ ජීවී කාණ්ඩයක්. කලින් කාණ්ඩ දෙකම ප්‍රාග්නෂ්ටිකයි. දිලීර සෝනෂ්ටිකයි. ඒකසෛලික හෝ බහුසෛලික වෙනවා. ඒකසෛලික හෝ බහුසෛලික. බොහෝ බහුසෛලික දිලීර සූත්‍රිකා ලෙස හැඳින්වෙන දුෂ්‍ය
සූත්‍රිකා වලින් සමන්විත වූ මෛසීලම් මෙවත් දිලීර ජාල ඇති කරනවා. හරිද? බහුසයනික දිලීර සූත්‍රිකා ලෙස හැඳින්වෙන දුෂ්‍යමාන දිගටි සූත්‍රිකා වලින් සමන්විත මෛසීලම් මෙවත් දිලීර ජාල ඇති කරනවා. අපි හිතමු මේ තියෙන දිලීර සූත්‍රිකාවක් නම් මේ වගේ දිලීර සූත්‍රිකා රාශියක් එකට සම්බන්ධ වෙලා ඕම් ඔය විදිහට මේ හදන්නේ මෛසීලමක්. මේ මෛසීලම අපිට බලා ගන්න පුළුවන්. කිසියම් ආහාරයක් මත හරිද නූල් ගොඩක් වගේ පුළුන් වගේ මේ මෛසීලම හැදලා තියෙනවා. මෙම බොහෝ දිලීර සූත්‍රිකාවල ආකාර ලෙස හැඳින්වෙන හරස් බිත්ති තියෙනවා. මේ දිලීර සූත්‍රිකාවක් ගත්තාම හරස් බිත්ති තියෙනවා. අපි එහෙම හඳුන්වනවා ආවාර කියලා. ආවාර වලින් සූත්‍රිකාව කැපී පෙනෙන ඒකනෂ්ටික සෛල ආකාර ඒකකවලට බෙදෙනවා. අපි ලොක් කරගන්නොත් මේ දිලීර සූත්‍රිකාවක් නම් මේ දිලීර සූත්‍රිකාවල ඔය විදියට හරස් බිත්ති තියෙනවා, ආවාර තියෙනවා. සමහර දිලීර සූත්‍රිකා ආවාර නොදරන අතර එමගින් නෂ්ටි විශාල සංඛ්‍යාවක් දරන දිගු අඛණ්ඩ සෛල නිපදවනවා. ඒවා සංසෛලික දිලීර සූත්‍රිකා ලෙස හඳුන්වනවා. ඔන්න තව දිලීර සූත්‍රිකා ගත්තාම හරස් ආවාර නැහැ. මේක තුල තියෙන පොදු සෛල ප්ලාස්මයක්. ඔය සෛල ප්ලාස්මය එතකොට නෂ්ටි රාශියකින් සමන්විතයි. දිලීර රසායනිකව විෂම පෝෂී වන අතර අවශෝෂණය වගේ ආහාර ලබා ගන්නවා. මොවුන් මෘතෝපජීවී පෝෂණ ක්‍රමයක් වෙනවා. ඒ කියන්නේ දිලීර රසායනික විෂම පෝෂී අවශෝෂණය වගේ ආහාර ලබා ගන්නවා. අපි හිතමු ආහාරයක් මත දිලීර ජාලයක් වැඩම කියලා. ඒ දිලීරය මොකද කරන්නේ? එන්සයිම නිකුත් කරනවා ආහාරය මත. නිකුත් කරලා හරිද දිලීර දේහයෙන් පිටත සිදු කරලා ජීර්ණ ඵල ආය අවශෝෂණය කරනවා. ආය උරා ගන්නවා. දිලීර පරපෝෂී කියන්නේ ශාඛා සත්ව ව්‍යාධි ජනක වෙනවා. සමහර දිලීර පරපෝෂී ශාඛා සත්ව වලට රෝග හදනවා. තව සමහර දිලීර අන්‍යෝන්‍යාධාරය වැනි පෝෂණ ආකාර හරිද දක්වනවා. අපි වෙනම හරි කතා කරලා තියෙනවා ශාකයේ පාමේ පෝෂණය. ඒකසෛනික දිලීර ඛණ්ඩනයේ හෝ අංකුරණයේ මගින් අලිංගිකව ප්‍රජනනය සිදු කරනවා. සූත්‍රිකාකාර දිලීර බීජාණු නිපදවමින් අලිංගිකව හෝ ලිංගිකව ප්‍රජනනය සිදු කරනවා. ඒවා පැහැදිලිවම කතා කරලා තියෙනවා ජෛව විවිධ පාඩමේදී. ඒකසෛනික දිලීර ඛණ්ඩනයේ හෝ අංකුරණයේ මගින් අලිංගික ප්‍රජනනය සිදු කරනවා. සූත්‍රිකාකාර දිලීර බීජාණු නිපදවමින් ලිංගිකව හෝ අලිංගිකව ප්‍රජනනය සිදු කරනවා. එහෙනම් සුද්ධජීවී කාණ්ඩ තුනක් කතා කළා. හතරවෙනි ආකාරය තමයි ඒකසෛනික ප්‍රතිස්ථාපන. ඒකසෛනික ප්‍රතිස්ථාපන බහුරූපීය රූප රසකින් සමන්විතයි. හැඩයෙන් විවිධ වන අතර ව්‍යාජපාද, පක්ෂම සහ කශිකා වැනි සංචලන ව්‍යුහ දරනවා. සමහර ව්‍යාජපාද දරනවා, සමහර පක්ෂම දරනවා, සමහර කශිකා වගේ සංචලන ව්‍යුහ දරනවා. මේවා පැහැදිලි කරන්න දෙයක් නැහැ. ප්‍රතිස්ථාපන තනිව හෝ ඝනාවාසී ලෙස පවතිනවා. සමහර ප්‍රතිස්ථාපන එකට සම්බන්ධ වී සූත්‍රිකා සාධනවා. ප්‍රතිස්ථාපනගේ පෝෂණ ක්‍රම ප්‍රවාසම් පෝෂී, විෂම පෝෂී හෝ මිශ්‍ර පෝෂී. ප්‍රවාසම් පෝෂී වෙන්න පුළුවන්, විෂම පෝෂී වෙන්න පුළුවන්. ඔය දෙකම දක්වන්න පුළුවන්. අන්න ඒකයි එයාලා මිශ්‍ර පෝෂී කියන්නේ. සසනය ගත්තාම සවායු, නිර්වායු හා වෛකල්පිත නිර්වායු යන සසනාකාර දක්වනවා. එක සවායුකයි, එක නිර්වායුකයි, නැත්නම් වෛකල්පිත නිර්වායුකයි. සමහර ඇල්ගී ආකාර ලයිකනවල සහජීවී සංගම් ලයිකන හදන්න දායක වෙනවා. ලයිකන වෙනම කතා කළොත් ලයිකන කියන සහජීවී සංගමය හරිද දිලීරයක් එක්කලා එක්කෝ සයනොබැක්ටීරියාවක් එක්කෝ
ඇල්ගී ආකාරයක්. ආන් එක තමයි මේ කිව්වේ. සමහර ඇල්ගී ආකාර ලයිකනවල සහජීවී අන්තර්ක්‍රියාවට දායක වෙනවා. අවසාන වශයෙන් මොවුන් ජන්මානුපද වීම මගින් ලිංගිකව හා කණ්ඩනය මගින් අලිංගිකව ප්‍රජනනය කරනවා. ජන්මානුපදවල ලිංගික ප්‍රජනනය සිදු කරනවා. කණ්ඩනය මගින් අලිංගික ප්‍රජනනය සිදු කරනවා. පස්වෙනි ආකාරය බලන්න. පස්වෙනි ආකාරය වෙනම අහලා තිනවා මොලිකියුටයි. මොලිකියුටයි මම පැහැදිලි කරන්නම්. බැක්ටීරියා අධිරාජධානියට අයත් තවත් ප්‍රාග්නස්ටික ආකාර දෙකක් තියෙනවා. එයාලා අපි හඳුනනවා මයිකෝප්ලාස්මාවන් සහ ෆයිටෝප්ලාස්මාවන් කියලා. හරිද? මේ මොලිකියුලයන් බැක්ටීරියා අධිරාජධානියට අයත් ප්‍රාග්නස්ටික ආකාර දෙකකින් සමන්විතයි. මයිකෝප්ලාස්මාවයි ෆයිටෝප්ලාස්මාව. සෛල බිත්ති නොමැති වීම මොහුගේ සුවිශේෂී ලක්ෂණය. බැක්ටීරියා වල සෛල බිත්තිය නැද්ද? පැහැදිලිවම සෛල බිත්තිය තියෙනවා. මෙයාලගේ සෛල බිත්තිය නැහැ. මොකද කතා කරමු මයිකෝප්ලාස්මාව. මොහු කුඩා ප්‍රාග්නස්ටික ආකාරය ආලෝක නිරීක්ෂණය කරන්න බෑ. ප්‍රාග්නස්ටිකයන් අතරින් කුඩාම ආකාරයක් ආලෝක නිරීක්ෂණය කරන්න බෑ. මොහු බහුරූපීයයි ගෝලාකාර සිට සූත්‍රිකාකාර දක්වා විවිධ හැඩදරනවා. කශිකා නොදරන මයිකෝප්ලාස්මාව කශිකා දරන්නේ නැහැ. ඊළඟට මයිකෝප්ලාස්මාව සියල්ලම පාහේ මානවයා හා සතුන්ගේ පරපෝෂිතය වෙන. මිනිසුන්ගේ නැත්නම් සතුන්ගේ පරපෝෂිතය. මොකද කාබනික වර්ධක සාධක විශාල වශයෙන් අවශ්‍ය වෙනවා. මෙයාට වෙන්න පරිවෘත්තීය ක්‍රියා සිදු කරන්න කාබනික වර්ධක සාධක විශාල වශයෙන් ඕනේ. මොවුන් සවායු හෝ වෛකල්පිත නිර්වායු. සවායු එහෙම නැත්නම් වෛකල්පිත නිර්වායු මයිකෝප්ලාස්මාව අංකුරණයෙන් හා දීකණ්ඩණයෙන් ප්‍රජනනය සිදු කරනවා. බීජාණු හදන්නේ නැහැ. බීජාණු ඉපදවන්නේ නැහැ. ඔන්න ඊළඟ කාණ්ඩේ ෆයිටෝප්ලාස්මාව. ෆයිටෝප්ලාස්මාවන් බොහෝ කරුණු වලින් මයිකෝප්ලාස්මාවන්ට සමානයි. මෝන්ද ප්‍රමාණයෙන් මයිකෝප්ලාස්මාවන්ට සමාන වන අතර ආලෝක නිරීක්ෂණය කරන්න බෑ. මෝන්ද ගෝලාකාර සිට සූත්‍රිකාකාර දක්වා හැඩයෙන් විවිධ වෙනවා. ෆයිටෝප්ලාස්මාවන් වන විශේෂ කරුණක් ආසාදනය කරන්නේ ශාක පමණක් වන අතර සාමාන්‍ය ෆ්ලෝයම් විශේෂ තමයි ජීවත් වෙන්නේ. විශේෂයෙන්ම ෆයිටෝප්ලාස්මා කියන නම දෙලත් හේතුව එකයි ෆ්ලෝයම් විශේෂ හම් වෙනවා. කෘත්‍රිම මාධ්‍යවල මෝන්ට වර්ධනය වෙන්න බෑ. මෝන්ද කලින් වගේමයි සවායු හෝ වෛකල්පිත නිර්වායු. ෆයිටෝප්ලාස්මාවන්ද අංකුරණයෙන් හා දීකණ්ඩණයෙන් ප්‍රජනනය කරනවා. බොහෝ විට පත්‍ර ක්‍රීඩාවන් මගින් සම්ප්‍රේෂණය වෙනවා. ඒ නිසා බොහෝ පත්‍ර ක්‍රීඩාවන් හා ශාක දේහය යන ස්ථාන දෙකම තුල ප්‍රජනනය සිදු කරනවා. අපි මේ කතා කළේ මොලිකියුටයින් හතේ මයිකෝප්ලාස්මාවන් සහ ෆයිටෝප්ලාස්මාවන්. ඊළඟට හයවෙනි කාණ්ඩයේ විදිහට වෛරස් කිසිදු ජීවී අධිරාජධානියකට ඇතුළත් කර නොමැති ප්‍රාග්නස්ටික හෝ සෝනස්ටික හෝ නොවන ජීවීන් ලෙස හෝ අජීවීන් ලෙස හෝ අර්ථ දැක්විය නොහැකි කිසිදු ආකාරයක සෛල සංවිධානයක් නොපෙන්වන සුද්ධ ජීවී කාණ්ඩය. කිසිදු ජීවී අධිරාජධානියකට ඇතුළත් කර නොමැති ප්‍රාග්නස්ටික හෝ සෝනස්ටික හෝ නොවන ජීවීන් ලෙස හෝ අජීවීන් ලෙස හෝ අර්ථ දැක්විය නොහැකි කිසිදු ආකාරයක සෛලීය සංවිධානයක් නොපෙන්වන සුද්ධ ජීවී කාණ්ඩය. ජීවී ධාරක සෛල වලින් බැහැරව කිසිම පරිවෘත්තීය ක්‍රියා හෝ ප්‍රජනනය සිදු නොකර. මෙයාට ජීවී ධාරක සෛල වලින් බැහැර ජීවී ධාරක සෛලයක් නැතිව කිසිම පරිවෘත්තීය ක්‍රියාවක් සිදු කරන්න බෑ. ප්‍රජනනය සිදු කරන්න බෑ. කෙසේ නමුත් ධාරක සෛලයකට ඇතුල් වූ විට ගුණණය වී විවිධ පරිවෘත්තීය පත මගින් ආසාදනය සිදු කර ලාක්ෂණික ජීවී ගති ගුණ වෙනවා. ධාරක සෛලයකට ඇතුල් වුණොත් එයාලගේ විශේෂ පරිවෘත්තීය පත වලින් ආසාදනය සිදු
කරලා අර්ධ ලාක්ෂණික GB ගති ගුණ පෙන්වනවා. එතකොට මෙලෙස වෛරස් GB ධාරක සෛල තුල පමණ ගුණණය වීම නිසා ඔවුන් අනිවාර්ය පරපෝෂිතයන් ලෙස හැඳින්වෙනවා. අනිවාර්ය අන්තපරපෝෂිත කිව්වොත් වඩා වැරදි. වෛරස් තම ගුණයි නිරීක්ෂණය කරන්න පුළුවන් ඉලෙක්ට්‍රෝන වික්ෂය පමණයි. වෛරස් වල ව්‍යුහය සරලයි, සරල ව්‍යුහයක් දරනවා. සාමාන්‍යයෙන් නාස්තික අම්ල දරන මධ්‍ය හරයකින් හා කැප්සිඩ් ලෙස හැඳින්වෙන ප්‍රෝටීනමය ආවරණයකින් සමන්විතයි. මේ තියෙන්නේ ප්‍රෝටීන අංශු. මේ තියෙන ප්‍රෝටීන අංශු මේ වගේ නිශ්චිත ප්‍රෝටීන අංශු ගණනකින් සමන්විත මේ ආවරණය අපි කියනවා කැප්සිඩය. එතකොට මෙන්න මේ ප්‍රෝටීන අංශු අපිට හඳුන්වන්න පුළුවන් කැප්සොමියර්. මේක තුල මෙයාගේ නාස්තික ද්‍රව්‍ය ප්‍රවේණික ද්‍රව්‍ය තියෙනවා. මොන් සරලවම කතා කළොත් වෛරස් වල ව්‍යුහ. සරලවම කතා කළොත් වෛරස් වල ව්‍යුහ. ඊළඟට ප්‍රවේණික ද්‍රව්‍ය ලෙස වෛරස් වල DNA හෝ RNA මතක තියාගන්න විශේෂ කරනවා. ප්‍රවේණික ද්‍රව්‍ය විදියට DNA හෝ RNA. DNA හා RNA නෙමෙයි DNA හෝ RNA. ප්‍රෝටීන සංශ්ලේෂණය සඳහා අවශ්‍ය වන එන්සයිම හෝ අතිරේක RNA වැනි දේවල් හා ප්‍රෝටීන සංශ්ලේෂක යාන්ත්‍රණයක් නොදරයි. එනම් මෙල තුල ප්‍රෝටීන සංශ්ලේෂණයට අවශ්‍ය වන එන්සයිම අතිරේක RNA ප්‍රෝටීන සංශ්ලේෂක යාන්ත්‍රණයක්වත් නැහැ. එබැවින් ධාරක සෛලවල ප්‍රෝටීන සංශ්ලේෂක යාන්ත්‍රණය මත නදාපදිනවා. යාලර ඇතුල් වෙන ධාරක සෛලයේ යාන්ත්‍රණය තමයි භාවිත කරන්නේ. RNA වෛරස RNA වලින් DNA ප්‍රතිවර්තී ප්‍රතිලේඛනය සඳහා රිවර්ස් ට්‍රාන්ස්ක්‍රිප්ටේස් එන්සයිම් අනුක ජීවිද්‍යා පාඩමේ මොලිකියුලර් බයොලොජි පාඩමේ මේවා කතා කරනවා. මම කර්මයක් කියලා දාන්නම්. RNA වෛරස RNA වලින් DNA ප්‍රතිවර්තී ප්‍රතිලේඛනය සඳහා රිවර්ස් ට්‍රාන්ස්ක්‍රිප්ටේස් යන එන්සයිම් එක. ඊළඟට වෛරස් වල රූපාකාරය සහ ආකාර. වෛරස් වල කැප්සිඩේ නිර්මාණය මත මූලික රූප විද්‍යාත්මක සමමිතික ආකාර දෙකයි. මම අර කලින් පෙන්නුවා කැප්සිඩේ. ඔන්න ඔය කැප්සිඩේ අරද කැප්සිඩේ නිර්මාණය මත ඒක නිර්මාණය වෙලා තියෙන විදිහ මත සමමිතික ආකාර දෙකයි. ආකාර දෙක තමයි හෙලිකල් අයිකෝසහීඩ්‍ර. හෙලිකල් සහ අයිකෝසහීඩ්‍ර ඉහත සමමිති ආකාර මත පදනම්ව ප්‍රධාන රූපී ආකාර හතරයි. ප්‍රධාන රූපී ආකාර හතරයි. පළවෙනි ආකාරය හෙලිකල් නැත්නම් හේලික්සිය. හෙලිකල් නැත්නම් හේලික්සිය මේවා දිගු නම්‍යශීලී හෝ දෘඩ දණ්ඩක්. සම්පත්පතේ පැහැදිලි රූපත් එක මේ ටික සඳහන් වෙනවා. දිගු නම්‍යශීලී දෘඩ දණ්ඩක් උදාහරණේ ජල වීතිකා වෛරස්. ඊළඟ එක අයිකෝසහීඩ්‍රල් වෛරස්. එහෙම තමයි කියනවා බහුතල. අර කලින් වගේ අයිකෝසහීඩ්‍රල් සම්මිතිය තමයි තියෙන්නේ. අයිකෝසහීඩ්‍රල් සම්මිතිය. උදාහරණේ ඇඩිනෝ වෛරස්. ඊළඟ සංකීර්ණ වෛරස් අතිරේක ව්‍යුහ සමග එක් ආකාරයකට වඩා වැඩි ගණනක් සම්මිතිය වෙනවා. බැක්ටීරියා භක්ෂක වෛරස්. ඊළඟට ආවර්තී වෛරස් දවසේ ගෝලාකාරයි. කැප්සිඩේ ආවරණයකින් වට වෙලා තියෙනවා. උදාහරණය herpes simplex virus. herpes simplex virus. හරිද? එහෙනම් helical virus, icosahedral virus, සංකීර්ණ වෛරස, ආවර්තී වෛරස. මම ඕනම් ආයෙ පැහැදිලි කරොත් helical virus ආදල වශයෙන් මේ වගේ හැදෙන. icosahedral ගත්තාම බහුතලීය.
ඊළඟට සංකීර්ණ කියන්නේ උදාහරණේ තියෙන්නේ බැක්ටීරියා භක්ෂක වෛරස්. බැක්ටීරියා භක්ෂක වෛරස් එක මේ වගේ කොටස් එකට සම්බන්ධ වෙලා තියෙනවා. බැක්ටීරියා භක්ෂක වෛරස් එක ගත්තා. ඊළඟට මෙන්න කැප්සිඩේ නම් මේ කැප්සිඩය වෙනම ආවරණයකින් වට වෙලා තියෙනවා. ඒ තමයි එතකොට ආවර්තිත වෛරස්. ආවර්තිත වෛරස්. ඊළඟ වෛරස් වල ගුණය. එක් වෛරසයකට තනිකාරක සෛලයක් තුල ඊට සමාන වෛරස් දහස් ගණනක් ඇති කරන්න පුළුවන්. ධාරක සෛලයකට ඇතුළු වුණොත් එක ධාරක සෛලයක් තුල ඒ වගේ වෛරස් 10 ගණනක් හදන්න පුළුවන්. එවැනි වෛරස් තම ධාරකයාට බරපතල හානි සිදු කරමින් ශාක සතුන් සහ බැක්ටීරියාවන්ට දරුණු රෝග තත්ත්ව ඇති කරනවා. ශාක සෛලයකට ඇතුළු වුණොත් එහෙමයි, බැක්ටීරියා සෛලයකට ඇතුළු වුණොත් එහෙමයි, සත්ව සෛලයකට ඇතුළු වුණොත් එහෙමයි. ඒ සෛලවලට හානි කරනවා. බැක්ටීරියා භක්ෂකයන් ලෙස හඳුන්වන්නේ බැක්ටීරියාවන් ආසාදනය කළ හැකි දර්ශීය වෛරස් කාණ්ඩයක්. බැක්ටීරියා භක්ෂක, ශාක භක්ෂක, සත්ව භක්ෂක විදියට වෛරස් හඳුන්වන්නේ එයාලගේ ධාරක සෛලය මත. බැක්ටීරියා සෛලයකට ආසාදනය කරනවා බැක්ටීරියා භක්ෂකයන්. අපිට මෙයාලා යාන්ත්‍රණ දෙකක් භාවිතා කරමින් ධාරක සෛලය තුල ගුණණය වෙනවා. පාලක සම්පත්පතේ හැදිරෙව සඳහන් වෙනවා වංශ ජනක චක්‍රය සහ ජාරක චක්‍රය. වංශ ජනක චක්‍රයයි ජාරක චක්‍රයයි. වංශ ජනක චක්‍රයේදී ධාරක සෛලය ධාරණයකින් තොරව වෛරස් DNA ධාරක DNA බවට සංස්ථාන කරගෙන අතර ධාරකයා ජීර්ණය නොකරමින් ගුණණය. අපි හිතමු වෛරසය ඇතුළු වුණා බැක්ටීරියා සෛලයකට. ඒතර බැක්ටීරියා සෛලය තමයි ධාරකය. මේ ධාරක සෛලයේ ජීර්ණය වෙන්නේ නැහැ. බැක්ටීරියා සෛලයේ ජීර්ණය නොවි වෛරසය ඊට සමානාංශ ගොඩක් දාගෙන ඉදවස යනවා. නමුත් ධාරක චක්‍රයේදී ධාරක සෛලයේ ජාරණය වෙනවා. ධාරක සෛලයේ බැක්ටීරියා සෛලයේ ජීර්ණය වෙලා යනවා, විනාශ වෙලා යනවා. අපවාද කතා කරන්න තියෙනවා බැක්ටීරියා භක්ෂකයේ ජාරක ජීවන චක්‍රය. ජාරක ජීවන චක්‍රයේ පියවර 5යි හරියසි සම්බන්ධ වීම, විනිවිද යාම, ජෛව සංශ්ලේෂණය, පරිණත වීම, නිදහස් වීම, මොලිකුලර් සම්බන්ධ වීම. වෛරසය ධාරක බැක්ටීරියා සෛලයේ ගැළපෙන ප්‍රතිග්‍රාහක ස්ථානයකට සම්බන්ධ වීම බලමු සිද්ධ වෙනවා. ඔන්න බැක්ටීරියා සෛලයේ තියෙනවා නම් බැක්ටීරියා භක්ෂක වෛරසය ඇවිල්ලා ගැළපෙන එයාට හරියට සම්බන්ධ වෙන්න පුළුවන් දැන් එයා සම්බන්ධ වෙනවා. මොකද තමයි පළවෙනි පියවර. දෙවෙනි පියවර විනිවිද යාම. සම්බන්ධ වීමෙන් පසුව බැක්ටීරියා භක්ෂකයා බැක්ටීරියා සෛල තුළ DNA නික්ෂේප කරනවා. එයනර වෛරසය තුළ තියෙන DNA අනුව බැක්ටීරියා සෛලයට ඇතුල් කරනවා. විදිනවා. මේ ක්‍රියාවලිය බැක්ටීරියා සෛල විත්තිය විදමන එන්සයිමයකින් පහසු කරනවා. බැක්ටීරියා සෛල විත්තියේ සිදුරක් හදාගෙන ඒ හරහා තමයි දුරු කරන්නේ. ජෛව සංශ්ලේෂණය. තුන්වන පියවරේදී ධාරක සෛලයේ සම්පත් භාවිතා කර ධාරක සෛල ප්ලාස්මය තුළදී වෛරස් DNA හා ප්‍රෝටීන ජෛව සංශ්ලේෂණය කරයි. අන්න එහෙනම් ධාරක සෛලය බැක්ටීරියා සෛලයක් නම් බැක්ටීරියා සෛලයේ සම්පත් භාවිතා කරලා කරගන්නේ වෛරස් වල DNA, වෛරස් වල අනෙකුත් සංඝටකයි ප්‍රෝටීන හදාගෙන සංශ්ලේෂණය කරනවා. ධාරක සෛලවල DNA බිඳ වැටීම උත්තේජනය කිරීම මේ පියවරට ඇතුළත්. ධාරක සෛලවල DNA බිඳ වටනවා. හරිද? ක්‍රියාත්මක වෙන්න දෙන්නේ නැහැ. 4 පරිණතිය හා සමූහය. වෛරස් DNA හා ප්‍රෝටීන සංශ්ලේෂණය සිදු පසු 4 වන පියවරේදී සම්පූර්ණ වෛරස් අංශු සෑදීම සඳහා DNA සහ ප්‍රෝටීන කැප්සිඩ සමූහණය වෙනවා. අර වෛරස්යේ කැප්සිඩ එකතු වෙලා මොකද උඩට DNA අනුගමන කරලා හැදෙනවා. සමූහණය සකස් වෙනවා. 4 පස්වෙනි පියවර නිදහස් වීම. අවසානයේදී බැක්ටීරියා සෛලයේ සෛල බිත්ති කැඩී විවෘත වීම හෙවත් ජීර්ණය වෛරස් මගින් ප්‍රේරණය වෙනවා. අලුතෙන් ඉපදුණු වෛරස් ධාරක සෛලයෙන් නිදහස් වෙනවා. දහස් ගණනකින් නිදහස් වෙනවා. මෙසේ නිදහස් වන බැක්ටීරියා භක්ෂක ආසන්නයේ ඇති සෛල තුළට ඇතුල් වෙලා තවත් ධාරක චක්‍රයක් ආරම්භ කරනවා. ඔන්න බැක්ටීරියා භක්ෂකයෙක්
ගේ ජාරණ චක්‍ර. ඊළඟට හත්වෙනි සුද්ධ ජීවී කාණ්ඩය තමයි වෛරොයිඩ්. වෛරොයිඩ් සමන්විතව ඇත්තේ කුඩා නග්න RNA කොටසකි. කුඩා RNA කොටසක් ආවරණය වෙලා නැහැ. නග්නයි. එහෙනම් කුඩා නග්න RNA කොටසකින් පමණයි. එහෙනම් ආරක්ෂක ප්‍රෝටීන ආවරණයකින් වට වෙලා නැහැ. ප්‍රෝටීන ආවරණයක් නැහැ. වෛරොයිඩ් දායක සම්පත් භාවිතා කරමින් ජීවි දායක සෛල තුලදී පමණක් ගුණණය වෙනවා. වෛරස් වගේ තමයි. කෙසේ නමුත් මේවා තුල කිසිම ආකාරයක ජාන අන්තර්ගත නොවන අතර තම ගුණණය සඳහා පමණක් අවශ්‍ය සංඥා දරා සිටිනවා. ජානනේ ගුණණයට අවශ්‍ය සිග්නල් ටිකක් විතරක් තියෙනවා. සංඥා විතරක් තියෙනවා. මේ වෛරොයිඩ් ශාක ආසාදනය කරන අතර මේ දක්වා වෙන ජීවී ආකාරයක් ආසාදනය පිළිබඳ වාර්තා වෙලා නැහැ. දැනට හොයාගෙන තියෙන ශාක ආසාදනයක් විතරයි. अंतिम सुद्धजीवी कांडे प्रियोन. प्रियोन यानी प्रोटीन में आसादक अंशों मेवा वायरस वलට වඩා කුඩ. ප්‍රියෝන ප්‍රෝටීන සඳහා කේතයේ සමයන ධාරක ජානවල උපකාරයෙන් ඒවාට ප්‍රතිඵලිත වෙන්න පුළුවන්. කලින් කතා කරපු වෛරොයිඩ් වල මොකද? නග්න කුඩා RNA කොටසක්. प्रोटीन आवरණය නැහැ. ප්‍රියෝනවල නෂ්ටික අම්ලනේ ප්‍රෝටීන කොටසක් විතරයි. මේ ප්‍රෝටීන සඳහා කේතයේ සපේන ධාරක ජානවල උපකාරයෙන් ඒවට පුළුවන් ප්‍රතිඵලිත වෙන්න. රෝග සඳහා හේතු වන කාරක ලෙස සමහර පක්ෂීන් සහ මැමේලියාවන් තුල මේවා හමු වෙලා තියෙනවා. පක්ෂීන් සහ ශීලවයින් තුල හමු වෙලා තියෙනවා. මේ සියල්ල ස්නායු සම්බන්ධ රෝග තත්ත්වය. පොඩ්ඩක් උදාහරණ තුනක් දාලා තියෙනවා පොතේ. TSS මොලේ විශාල රික්තක ඇතිවීම නිසා එහි ස්පොන්ජිමේ ස්වභාවයක් ඇති කරනවා. මෙයාලා ආසාදෙන් වුණොත් විශාල සිදුරු වල ස්පොන්ජිමේ තත්ත්වයක්. මොතු ගව රෝගය මෙන්න මේක 1987 දී මුලින්ම ගවයන්ට ඇතිවුණු බරපතල රෝගය. ඊට පස්සේ රෝගී තත්ත්වය. එන අපි කතා කළා සුද්ධජීවී කාණ්ඩ 8. සුද්ධජීවී කාණ්ඩ 8 යාලගේ මූලික කරුණු ටිකක් තමයි සරලව සඳහන් වෙන්නේ. හොඳයි.